දිව්‍ය ලෝක තියෙනවා 6ක්. අපායවල් තියෙනවා 8ක්. පළවෙනි දිව්‍ය ලෝකේ චාතුම් මහරජ. ඒ කියන්නේ සතරවරන් දෙවියෝ වැඩ ඉන්න දිව්‍ය ලෝක. සතරවරන් දෙවියන්ගේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු 90,000යි. ආන් ඒ 90,000 සංජීවයට එක දවස. දෙවෙනි දිව්‍ය ලෝකේ ශක්‍ර දේවේන්ද්‍රයන්ගේ දිව්‍ය ලෝක. ඒකට අපි කියන්නේ තව්තිසාව. තව්තිසාවේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු තුන් කෝටි හැට ලක්ෂ. ආන් ඒ තුන් කෝටි හැට ලක්ෂය කාල සූත්‍රයට එක දවස. තුන්වෙනි දිව්‍ය ලෝකේ ආයු ප්‍රමාණය යාමය. යාමේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු 14 කෝටි 40 ලක්ෂය. ඒක තුන්වෙනි අපායට එක දවස. හතරවෙනි දිව්‍ය ලෝකේ තුසිත බෝසතාණන් වහන්සේලා පහළ වෙන්නේ ඒ දිව්‍ය ලෝකේ. තුසිතේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු 57 කෝටි 60 ලක්ෂය. ඒක හතරවෙනි අපායට එක දවසයි. පස්වෙනි දිව්‍ය ලෝකේ නිම්මාන රති. නිම්මාන රතියේ මුළු ආයු ප්‍රමාණය අවුරුදු 230 කෝටි 40 ලක්ෂයයි. ඒක පස්වෙනි අපායට එක දවස. හයවෙනි දිව්‍ය ලෝකේ පරනිම්මිත වසවර්ග. සැපයෙන් ඉහළම දිව්‍ය තල. එහි ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂ වලින් අවුරුදු 921 කෝටි 60 ලක්ෂ. ඒක හයවෙනි අපායට එක දවසයි. දැන් දිව්‍ය ලෝක ඉවරයි. හත්වෙනි අපායේ ආයු ප්‍රමාණය සඳහන් කරනවා අන්තර්කල්ප භාගයයි. එතකොට අන්තර්කල්පයකට මනුස්ස වර්ෂ කීයක් තියෙනවද? අපේ අය දන්නවනේ අසංඛ්‍ය කියන එක කීයෙන්ද ලියන්නේ? 1.140. අන්තර්කල්පයක ආයුෂ මනුස්ස වර්ෂ වලින් සඳහන් කරනවා 1.140 වූ 86 ලක්ෂ 40,000. එහෙම නැත්නම් අසංඛ්‍ය 86 ලක්ෂ 40,000. ඒකෙන් භාගය. ඒ කියන්නේ අසංඛ්‍ය 43 ලක්ෂ 20,000ක් හත්වෙනි අපායට ආවා. අටවෙනි අපායේ ආයු ප්‍රමාණය අසංඛ්‍ය 86 ලක්ෂ 40,000යි. ඒ කියන්නේ අවීචි මහා නිරය. අසංඛ්‍ය 86 ලක්ෂ 40,000ක් මනුස්ස වර්ෂයෙන් ආයුෂ තියෙනවා.